ඉතින් යාළුවනේ තවත් අලුත් වීඩියෝ වල සාදරයෙන් පිළිගන්නවා. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් දෙනෙක් ඉල්ලුව දෙයක්. ඒ තමයි BTC wallet එකක් හදන විදිහ සහ ඒ වගේම මේ BTC wallet එකට free ඔයාලට වැඩ කරලා ගන්න පුළුවන් Bitcoin ගන්න පුළුවන් site එකක් ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්න යන cryptocurrency එකතු කරන්න පුළුවන් මේනවල ලෝකේ තියෙන හොඳම ඔයාලට use කරන්න පුළුවන් හොඳ wallet එකක් තමයි මේ blockchain.com කියන. එහෙම නැත්නම් මේ blockchain wallet එක. ඉතින් මේ හැම site එකකම මම link ඔයාලට description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ description එකේ තියෙන link වලින් මේ site වලට කෙලින්ම ගිහලා register වෙන්න. ඉතින් යාළුවනේ ඔයාලා මේ blockchain.com එක හරහා ඔයාලට පුළුවන් ඔයාලගේ එකතු කරන්න. එහෙම නැත්නම් ඔයාලා වැඩ කරන site වල ඔයාලගේ Bitcoin එහෙම නැත්නම් වෙනත් cryptocurrencies මේ blockchain account එකට ඔයාලට ගෙන්න ගන්න. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු කොහොමද මේ blockchain account එකක් හරියට හදාගන්න කියලා. ඉතින් යාළුවනේ ඔයාලා blockchain.com එහෙම නැත්නම් මම පල්ලෙහා දාලා තියෙන link එකෙන් ඔයාලා ආවොත් ඉස්සෙල්ලාම ඔයාලා එන්නේ මෙතෙන්ද. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මේ site එක පේනවා. ඉතින් මේ site එකේ ඔයාලා මෙතන මේ sign up කියන එකට තමයි යන්න ඕනේ. ඉතින් මේ sign up එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් account එකක් හදාගන්න. ඉතින් ඔයාලට blockchain wallet එකක් හදන්න යන හින්දා අපි මෙතනදී හදන්න යන්නේ create wallet කියන account එකෙන්. ඉතින් ඔයාලා මේ create wallet කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතෙන්ට කැමති email එකක් දෙන්න. ඉතින් මෙන්න මෙතන ඔයාලා කැමති email එකක් මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට කැමති password එකකුත් මේ විදිහට දෙන්න. ඉතින් මෙතනදී ඔයාලා හොඳ strong password එකක් use කරන්න ඕනේ. ඉතින් මේ විදිහට මම මගේ password එක දෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙනවා create wallet කියලා. ඉතින් මේ create wallet කියන එකට click කරන්න ඕනේ. ඉතින් මේ create wallet එකට click කරාට පස්සේ ඔයාලගේ wallet එක successfully created කියලා ඔයාලට message එකක් එනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලගේ wallet එක create කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක දැන් verify කරගන්න. ඔයාලට දැන් email එකට ඔයාලා හදපු email එකට ඇවිල්ලා ඇති verification email එක. ඔයාලා මේ විදිහට ඔයාලගේ email එක open කරගෙන ඔයාලගේ මෙන්න මේ account එක verify කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ වගේ email එකක් තමයි යාළුවනේ එන්නේ. මෙතන ඔයාලා yes this is my email කියන එක උඩ click කරපුවාම ඔයාලට ආයෙත් පාරක් මෙන්න මෙතන blockchain site එක ඔයාලට open වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා ඊට පස්සේ ඔයාලගේ wallet එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන login කියන එකට ගියාම ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ account එකට login වෙන්න. ඉතින් මේ තියෙන්නේ ඔයාලගේ wallet ID එක. ඉතින් ඔයාලා මේ wallet ID එක මේ විදිහට copy කරලා ඔයාලා කොහෙන් හරි save කරලා තියාගන්න. මේක ඔයාලට වැදගත් වෙන නිසා. ඉතින් යාළුවනේ මේ විදිහට මම save කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා දුන්න password එක මෙතෙන්ට දෙන්න ඕනේ. ඉතින් දුන්නට පස්සේ ඔයාලට ඔයාලගේ account එකට login වෙන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා log වෙන්න යනකොට ඔයාලගෙන් log වෙන්න authorization request එකක් ඉල්ලනවා. ඔයාලට authorization request එක ඔයාලගේ හැමතිස්සෙම එන්නේ mail එකට. ඉතින් ඒ හින්දා ඔයාලා mail එකට ගිහිල්ලා මේ විදිහට ඔයාලගේ authorization login in attempt කියන එක උඩ click කරපුවාම ඔයාලට මෙතන තියෙනවා authorize login කියලා. ඉතින් මේක උඩ ඔයාලා click කරපුවාම ඔයාලට පුළුවන් ඔයාලගේ wallet එකට ආයෙ පාරක් log වෙන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට මේක දවස් 30කට එකපාරක් වගේ තමයි අහන්නේ. ඉතින් ඒ හින්දා එතන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ යාළුවනේ. ඉතින් මේ විදිහට ආයෙත් ඔයාලට මෙතන password එක මේ විදිහට දීලා ඔයාලට තියෙන්නේ ආයෙ පාරක් ඔයාලා log වෙන්න. ඉතින් log වුණාට පස්සේ ඔයාලගේ account එක verify කරගන්න ඕනේ. ඉතින් මෙතන පොඩි process එකක් තියෙනවා ඔයාලට කරගන්න. ඉතින් ඔයාලට පේන ඇති මේ තියෙන්නේ ඔයාලගේ Bitcoin wallet එක. ඉතින් මෙතන පේන ඇති ඔයාලට Bitcoin සහ එතනින් ගියාම USD ඊතරම් ඒ වගේම එක එක cryptocurrencies මෙතන තියෙනවා. ඔයාලට පුළුවන් මේ currencies මේකේ ඔයාලට එකතු කරගන්න. ඉතින් මේකේ ඔයාලට පේනවා මේනකොට cryptocurrency එක එහෙම නැත්නම් Bitcoin එක වටිනාකම මේනකොට ඉහළ යනවා ඔයාලට පේනවත් ඇති. ඉතින් ඔයාලා මෙතෙන් ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන settings වලට ගිහිල්ලා ඔයාගේ general හෝ profile එකට යන්න. ඉතින් profile එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ profile එක බලා ගන්න. ඒ වගේම
මේකේ තියෙන දේවල් වලට හරියට බලා ගන්න. ඉතින් ඔයාලා මෙතන unlock silver කියන එක උඩ ක්ලික් කරපුවාම ඔයාලට පුළුවන් ඔයාලගේ account එක unlock කරගන්න. ඉතින් මෙතන ඔයාලට තියෙනවා detail fill කරන්න. ඉතින් මෙතෙන්ට ඔයාලා මේ විදිහට ඔයාලගේ නම ඒ වගේම last name එක ඔයාලා මෙතෙන්ට දෙන්න ඕනේ. ඉතින් මෙතන ඔයාලගේ birthday එක දෙන්න ඕනේ. ඒ වගේම මාසෙ දෙන්න ඕනේ. මේ ඔයාලා ඇත්තම details දෙන්න. මම මෙතන දෙන්නේ නිකන් details ටික. ඉතින් ඊට පස්සේ ඔයාලගේ street එක ගෙදර address එක මේ විදිහට ඔයාලා දෙන්න ඕනේ. ඒ වගේම ඔයාලගේ city එක, ඒ වගේම region එක මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ postal code එක මෙතෙන්ට ඔයාලා හරියට දෙන්න ඕනේ යාළුවනේ. ඒ දීලා ඔයාලා මෙතන continue කියන එකට ක්ලික් කරාට පස්සේ ඔයාලගේ account එක ටික වෙලාවක් යනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවාදී ඔයාලගේ account එක in review තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලගේ account එක හදාගත්තට පස්සේ යාළුවනේ ඔයාලට පුළුවන් ඔයාලගේ general කියන එකට ගිහිල්ලා ඔයාලගේ account එකේ හැමදේම බලා ගන්න. ඉතින් යාළුවනේ මෙතන ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ wallet එක create කරගන්න එක. ඉතින් ඔයාලා මෙතන පේනදී bitcoin කියලා දෙනවා. ඉතින් මේ bitcoin කියන උඩට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන wallet එකක් ඔයාලට create කරගන්න. ඔයාලා මෙතන send හරි request හරි ගියාම මෙතන request කියන උඩට ගියාම ඔයාලට මෙතන පෙන්නනවා ඔයාලගේ bitcoin address එක. ඉතින් ඔයාලා මොකක් හරි site එකක වැඩ කරලා ඔයාලගේ bitcoin wallet එකට ඔයාලා සල්ලි ගන්නවා නම් යාළුවනේ ඔයාලා use කරන්න ඕනේ මෙන්න මේ bitcoin එකේ මෙන්න මේ bitcoin මෙන්න මේ address එක. ඉතින් මේ address එක ඔයාලා වැඩ කරන site එකට දුන්නාම තමයි ඔයාලට මේකට මුදල් ගෙන්න ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඔයාලා මේක copy කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒතර ඔයාලා වෙනදී bitcoin address එක copy වුණා කියලා තියෙනවා. ඉතින් ඔයාලා bitcoin නැතුව එහෙම නැත්නම් මෙන්න මේ මොකක් හරි වෙන currency එකක් ඔයාලා use කරලා හොයපු එකක් තියෙනවා නම් ඔයාලා ඒක ගන්නවා නම් ඒකට අදාළ address එක ඔයාලා මේ විදිහට select කරලා එතනින් ගන්න ඕනේ. එතකොට තමයි ඔයාලට ඒක එන්නේ. ඉතින් අපි මෙතන ගන්න bitcoin හින්දා මේ විදිහට bitcoin කියන එක උඩ click කරලා මේ address එක තමයි අපි ගන්නෙ. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි ඔයාලගේ bitcoin wallet එක එහෙම නැත්නම් blockchain wallet එක ඔයාලට හදාගන්න හැකියාව තියෙන්නේ. ඔයාලට පුළුවන් blockchain එකේ මේ විදිහට ඔයාලා හම්බ කරන එහෙම නැත්නම් ඔයාලා උපයන cryptocurrencies මේකේ ඔයාලට එකතු කරන්න. ඉතින් මේනකොට ලෝකේ තියෙන හොඳම ඒ වගේම ගොඩක්ම trusted wallet එකක් තමයි blockchain කියන්නේ. ඉතින් blockchain එක ඔයාලට use කරන්න හැකියාව තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් යාළුවනේ මම ඔයාලට කලින් කිව්වා වගේම මම ඔයාලට කිව්ව මතක ඇති ඔයාලට free ඔයාලට cryptocurrency හොයන්න පුළුවන් site එකක් ගැන කියලා දෙනවා කියලා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන site එක තමයි මෙන්න මේ free mining කියන මෙන්න මේ site එක. ඉතින් ඔයාලට පුළුවන් මාසයක් වගේ කාලයක් ඇතුළත ඔයාලට මේකේ bitcoin රුපියල් 4000ක 5000ක වගේ වටිනාකමකින් යුක්ත bitcoin ඔයාලට free උපයන්න. ඉතින් මේකේ තියෙන වාසිය තමයි යාළුවනේ මේක ඇවිල්ලා cloud mining site එකක්. ඉතින් ඒකේ තේරුම තමයි ඔයාලට මේකට එකපාරක් register වුණාට පස්සේ ඔයාලා ආයෙ register වෙන්න ඕනේ නැහැ. ඔයාලා මේකට ආයෙ log වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ ඔයාලා මේකේ වැඩක් කරන්න ඕනේ නැහැ. මේකේ automatic මේගොල්ලෝ bitcoin mine කරනවා. ඉතින් යාළුවනේ අපි බලමු මේකේ කොහොමද register වෙන්නේ කියලා. ඉතින් මම description එකේ මේකේ link එක හරියටම දාලා දෙනවා. ඉතින් ඔයාලා මේ link එක හරහා යන්න එහෙම වුණොත් ඔයාලට ලේසියෙන් මේ site එකට එන්න පුළුවන්. ඉතින් ඔයාලා link එක click කරපුවාම ඔයාලා එන්නේ මෙන්න මෙතෙන්ට ආවට පස්සේ යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතෙන්ට දෙන්න ඕනේ ඔයාලගේ bitcoin address එක. ඉතින් ඔයාලා දැන් දන්නවා bitcoin address එක ඔයාලා ගන්න කොහොමද කියලා. ඔයාලා blockchain ඔයාලගේ wallet එකට ගිහිල්ලා මෙතන දෙනවා request කියලා. ඉතින් මෙන්න මේ request කෙනෙක් උඩ click කරලා bitcoin කියන එක select කරලා ඊට පස්සේ ඔයාලගේ මෙතන පල්ලෙහා තියෙන මෙන්න මේ bitcoin address එක මෙන්න මේ විදිහට copy කරගන්න යාළුවනේ. මේ විදිහට copy කරගත්තාට පස්සේ ඔයාලා ඒක මෙන්න මෙතෙන්ට මේ විදිහට paste කරගෙන මෙතන ඔයාලා දෙන්න ඕනේ numbers 6ක password එකක්. ඉතින් මේකට ඔයාලා කැමති password එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට numbers 6ක password එකක් දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන start mining කියන එක උඩ click කරන්න. ඉතින් යාළුවනේ ඔයාලා මේ විදිහට password එකක් දීලා ඔයාලා මෙතන log වුණාට පස්සේ ඔයාලට මෙතන පුළුවන් ඔයාලට gift එකක් හම්බ වෙනවා. ඔයාලට ස්පින් කරන්න මේකේ. ඉතින් මෙතන ලකි ගේම් එකක් දෙනවා. ඔයාලට පුළුවන් මෙතන ඔයාලා අලුතෙන් රෙජිස්ටර් වුණාම අර link එක හරහා ඔයාලට මෙතෙන්ට එනවා. මෙන්න විදිහට ස්පින් කරන්න කොටසක්. ඉතින් ඔයාලා ඉතින් ලකි ගේම් කියන කොට එකපාරක් ක්ලික් කරන්න මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මෙතන ඔයාලට ෆ්‍රී bitcoin ගන්න කියලා. ඉතින් ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕනේ
මෙන්න විතර ප්ලේ කියලා දෙනවා. ඉතින් මේක ප්ලේ කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බිට්කොයින් ප්‍රමාණයක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට තව පාරක් ඔයාලට මේක උඩ ප්ලේ කරන්න පුළුවන්. ඊට පස්සේ ඒකෙත් ඔයාලට මෙන්න මේ වගේ බිට්කොයින් ප්‍රමාණයක් හම්බ වෙනවා යාළුවනේ. ඊට පස්සේ ඔයාලට ආයෙත් ප්ලේ කරාට පස්සේ ඔයාලට තව පාරක් මෙන්න මේ වගේ සතෝසි ප්‍රමාණයක් එහෙම නැත්නම් බිට්කොයින් ප්‍රමාණයක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඊට පස්සේ අපි ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා බැලුවොත් යාළුවනේ මේ තියෙන්නේ ඔයාලට මේ වෙනකොට තියෙන ඔයාලගේ බිට්කොයින් ප්‍රමාණය. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ ඔයාලගේ දැන් බිට්කොයින් මයින් හදාගත්ත සයිට් එක. ඉතින් යාළුවනේ මේකේ ඔයාලට කිසිම මුදලක් ඩිපොසිට් කරන්න නැතුව ඔයාලට මේකෙන් රුපියල් 5000ක් 4000ක් වගේ මුදලක් බිට්කොයින් වලට හොයාගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මේකේ විත්ඩ්‍රෝ කරන එක ගැන ගත්තොත් එහෙම ඔයාලට විත්ඩ්‍රෝ කරන්න පුළුවන් මෙන්න මේ ඔයාලා දුන්න ඔයාලගේ බිට්කොයින් ඇඩ්‍රස් එකට. ඉතින් ඔයාලට මේක ආයි චේන්ජ් කරන්න බෑ යාළුවනේ. ඉතින් ඔයාලා මෙතෙන්ද ඔයාලගේ ඊමේල් එක දෙන්න ඕනේ. දීලා මෙන්න මේ විදිහට අප්ඩේට් කරන්න. එතකොට ඔයාලගේ ඊමේල් එකට මෙතන අප්ඩේට් වෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙතන විත්ඩ්‍රෝ now ගියොත් එහෙම ඔයාලට පේනවා ඇති මිනිමම් account එක amount එක 0.002ක් බිට්කොයින්. ඉතින් ඔයාලට මෙතන 0.002ක් වුණාම ඔයාලට මේක විත්ඩ්‍රෝ කරන්න හැකියාව දෙනවා. ඉතින් මේකේ අනිවාර්යයෙන්ම ඔයාලට සල්ලි විත්ඩ්‍රෝ කරගන්න හැකියාව දෙනවා. මේකේ අනිවාර්යයෙන්ම ඔයාලට සල්ලි ගෙවනවා. තාමත් ඔයාලට. ඉතින් ඔයාලට මේකේ මේදි පල්ලෙහාට ඇවිල්ලා බැලුවොත් බලා ගන්න පුළුවන් මේ වෙද්දි ඔයාලට පේමන්ට් කරපු කට්ටියට තියෙන මේවා. ඉතින් ඔයාලට පේනදී ෆ්‍රී account එකක් use කරලා මේ වෙනකොට එක්කෙනෙක් පැය දෙකකට කලින් withdrawal එකක් කරන් තියෙනවා. ඉතින් මේ වගේ withdrawal එකක් ගන්න වලට මාසෙකින් අමාරුයි. මොකද මෙයා මේකේ 0.01ක් වගේ ප්‍රමාණයක bitcoin අරන් තියෙන හින්දා ඔයාලට මාසයකට වඩා ගාණක් යනවා. ඔයාලට සාමාන්‍යයෙන් free account එක ගන්න පුළුවන්. ඔයාලට වෙනදී 0.002ක් වුණාම අනිවාර්යෙන් ඔයාලට මේකේ payment එක ඔයාලගේ blockchain account එකට ගන්න හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් හරිම ලේසි යාළුවනේ. ඔයාලට මේකේ වැඩ කරන්න දෙයක් නැහැ. ඔයාලට මේක රෙජිස්ටර් වුණාට පස්සේ ඕනනම් ඔයාලට දවසට එකපාරක් වගේ මේකට log වෙලා ඔයාලට පුළුවන් පොඩ්ඩක් ඔයාලගේ account එක බලන්න. ඉතින් මේක තමයි යාළුවනේ මේ site එකේ රෙජිස්ටර් වෙන්නේ සහ මේකේ වැඩ කරන්න. ඉතින් ඔයාලා මේකේ සාමාන්‍යයෙන් cloud mining හින්දා මාසෙකට විතර පස්සේ ඔයාලට මෙන්න මේ bitcoin ප්‍රමාණය ඔයාලගේ blockchain account එකට ගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ගොඩක් දෙනෙක්ට ප්‍රශ්නයක් කියලා තිබ්බ දෙයක් තමයි අපි හම්බ කරන එහෙම නැත්නම් අපි උපයන මයින් කරන මෙන්න මේ bitcoin කොහොමද මොකේටද අපි ගන්න කියන එක. ඉතින් ගොඩක් දෙනෙක් කියලා තිබ්බා bitcoin wallet එකක් හදන විදිය කියලා දෙන්න කියලා. ඉතින් ඒ හින්දා මම ගොඩක් හිතුවේ blockchain account එක වලට හදන විදිය කියලා දෙන්න. ඉතින් යාළුවනේ ඔයාලා අනිවාර්යෙන් අලුත් site එකකට bitcoin site එකට register වෙනකොට ඔයාලා පරණ දුන්න link එක save කරලා තියාගන්න එපා යාළුවනේ. ඔයාලා අනිවාර්යෙන් මෙතෙන්ට ගිහිලා රික්වෙස්ට් කරලා මෙතන අලුත් ඇඩ්‍රස් එක ඔයාලා ගන්න. ගොඩක් වෙලාවට සතියෙන් සතිය මේ ඇඩ්‍රස් එක ගොඩක් වෙලාවට වෙනස් වෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් ඒ විදිහට අරගෙන ඔයාලා මේක කරන්න. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි ඔයාලට ලේසියෙන්ම bitcoin free ඔයාලට මයින් කරන්න හැකියාව තියෙන යාළුවනේ. ඉතින් යාළුවනේ මම හිතනවා මම අද ඔයාලට කියලා දුන්න දේ වැදගත් වෙන්නද කියලා. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් යාළුවනේ අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මම ඔයාලට රිප්ලයි කරන්නම් හැමතිස්සෙම. ඉතින් ඔයාලට හිතනවා නම් වීඩියෝ එක හොඳයි කියලා අනිවාර්යෙන් ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනවා යාළුවනේ. මම අදට සමු ගන්නවා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.